Hello viewers, welcome back. ලංකාවේ හා මේ ලෝකයේම පැතිරී යන දෙයක් තමයි බිට්කොයින් හා ක්‍රිප්ටෝකරන්සි කියන්නේ. සත්තකින්ම ගායිස් අවසානයක් නොමැති මහ විශාල ගැඹුරු ළිඳක් තමයි මේ ක්‍රිප්ටෝකරන්සි. ඒ කියන්නේ මේ විශාල ගැඹුරු ළිඳට මුළු ලංකාවේ වත්කම තත්පරයක වගේ කුඩා කාලයකින් ගිලා දමන්නට නැතහොත් සුන්නත් දූලි කරවන්නට පුළුවන්. සත්තකින්ම ලෝකේ අනාගතය වන මේ ගැඹුරු ළිඳේ නිසියාකාරව පීනන්නේ කොහොමද? මෙහි නොගිලී ජීවිතය ජයගන්නේ කොහොමද කියා සම්පූර්ණයෙන්ම ඉගෙනගෙන රුපියල් 100 කෝටියක් කරපු බුද්ධිමත් මිනිස්සුන්ද නැතුවම් නොවේ. ඉතින් මේ ක්‍රිප්ටෝකරන්සි කියන්නේ මොකක්ද? මේ හරහා පහසුවෙන්ම මුදල් උපයන්නේ කොහොමද කියලා තමයි අද අපි මේ වීඩියෝවෙන් බලන්නට යන්නේ. The concept of money. මුදල් කියන දේ බිහිවීමට පෙර පැරණි කාලයේ මිනිස්සු බාටර් සිස්ටම් එකට, ඒ කියන්නේ භාණ්ඩ හෝ මාරුව භාවිතා කළා. තවත් පැහැදිලි කරාම අපගාව හාල් කිලෝවක් තිබ්බහම ඒක යම්කිසි පුද්ගලයෙකුටදී ඒකට හරියන්න පාන් පිටි හෝ සීනි නැත්නම් වෙනත් දෙයක් හුමාරු කරගත්තා. කාලය ගෙවෙනවත් සමගම මේ භාණ්ඩ හෝ මාරුව හරියන්නේ නැති නිසා ජනයා රත්තරන් හා රිදී භාවිතා කර තමාට අවශ්‍ය භාණ්ඩ මිලදී ගත්තා. ඉතින් මේ රන් සහ රිදී කියන දේ වටිනවයි කියලා හිතපු ජනයා මේක හොරුන්ගෙන් ආරක්ෂා කිරීමට සහ තමාට අවශ්‍ය සෑම තැනකටම උස්සන් යෑමට බැරි වුණා. අන්න ඒ අවස්ථාවේදී ලොකෝස් භාවිතා කරලා අපි ඔයාලගේ රන් සහ රිදී ආරක්ෂා කරන්නම් කියා බැංකු කියන බිස්නස් එකක් මතු වුණා. ඒ වගේම ලොකෝ එකේ තියෙන රන් සහ රිදී ප්‍රමාණයට අනුව රිසිප්ට් එකක්ද ලොකෝ එකේ හිමියට ලබා දුන්නා. ඊට පස්සේ ඒ රිසිප්ට් එක තියෙන අය ගාව රත්තරන් හෝ රිදී තියෙනවයි කියලා විශ්වාස කරලා ජනයා ඒක මුදල් විදිහට භාවිතා කළා. ඉතින් ලෝකයේ දියුණු වෙනවත් සමගම බැංකුවේ රත්තරන් නොතිබුණත් රජයේ උදව්වෙන් බැංකු මේ මුදල් කියන රිසිප්ට් එක print කරමින් සිටිනවා. ඉතින් මේ විදිහට බැංකු වලින් print කරන කරන්සි කොළ මුදල් යයි අපි විශ්වාස කරන නිසා තමයි අදටත් අපි මේ මුදල් කියන කොළේ භාවිතා කරන්නේ. ඉතින් මේ දේ රජය හා බැංකු රෙගියුලේට් කරන නිසා තමයි මේවට අපි සෙන්ට්‍රලයිස් කරන්සි කියලා කියන්නේ. ඉතින් රජය සහ බැංකු අවශ්‍ය වන වෙලාවට අසීමිත ලෙස මුදල් අච්චු ගහන නිසා මුදල් වල වටිනාකම අඩු වෙමින් පවතිනවත් සමගම මේන් ඇතිවෙන බලපෑම් නිසා භාණ්ඩවල මිල වැඩි වීගෙනම යනවා. අද අපි ඔන්ලයින් බැංකු ක්‍රමය මගින් මුදල් හුවමාරු කරගත්තත් එය බැංකු සහ රජය සෙන්ට්‍රලයිස්ව ඒ කියන්නේ මධ්‍යගතව පාලනය කරන නිසා ලංකාවට සිදු වුණා වගේ බොහෝ හොරකම් සිදුවීමට ඉඩ තියෙනවා. ඒ හේතුව නිසා තමයි 2008 දී කාටවත්ම පාලනය කිරීමට බැරි ඩිසෙන්ට්‍රලයිස්ඩ් ඇසට් එකක් බිට්කොයින් ඊට පස්සේ ක්‍රිප්ටෝකරන්සි කියන දේ ලෝකයට හඳුන්වා දුන්නේ. ඊළඟ එක බිට්කොයින් හා ඩිසෙන්ට්‍රලයිස්ඩ් බ්ලොක්චේන් ටෙක්නොලොජි කියන්නේ මොකක්ද කියලා බලමු. බිට්කොයින් කියන්නේ ඩිසෙන්ට්‍රලයිස්ඩ් ඩිජිටල් කරන්සි එකක්. ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් ඔන්ලයින් මගින් අපේ යාළුවෙකුට මුදල් යවනකොට නැත්නම් කුමක් හෝ දෙයක් මිලදී ගන්නකොට ඒකට අතරමැදියෙක් වශයෙන් සිටින මේ බැංකු අපේ ගිණුම් පාලනය කරනවා විතරක් නැතුව මුදල් හුවමාරු කරගද්දී ඒකට ෆී එකකුත් කපා ගන්නවා. දැන් අප අතරමැදියෙක් වශයෙන් ඉන්න මේ බැංකු කියන දේ මෙතනින් ඉවත් කරලා ක්‍රිප්ටෝකරන්සි මගින් ඉතා වේගයෙන් සහ කුඩාම ෆී එකකින් මුදල් හුවමාරු කරගන්න පුළුවන්. ඒ වගේම ඔබ මුදල් හුවමාරු කරගත් ඇඩ්‍රස් දෙකේ විස්තර, හුවමාරු කරගත් ගාන, වෙලාව වගේ හැම විස්තරයක්ම බ්ලොක්චේන් තාක්ෂණය මගින් මේ ඩිසෙන්ට්‍රලයිසේෂන් එකට පාටිසිපේට් කරන හැම පරිගණකයකම දත්තයක් විදිහට ගබඩා වෙනවා. ඉතින් මේ වගේ හැම දෙයක්ම ගබඩා වෙන නිසා පළවෙනියටම වුණු ක්‍රිප්ටෝකරන්සි හුවමාරුවේ ඉඳන් අද දක්වා හුවමාරු වුණු කරන්සිද අපි වගේ සාමාන්‍ය ජනතාවට බලා ගැනීමට හැකියාව තියෙනවා. ඉතින් මේ වීඩියෝව සම්පූර්ණයෙන්ම බලපු ඔබට මුදල්, ක්‍රිප්ටෝ සහ බ්ලොක්චේන් කියන්නේ කුමක්ද කියලා තේරිලා ඇති. ඒ වගේම ක්‍රිප්ටෝකරන්සි වල අනාගතයත් ඔබට වැටහිලා ඇති. අපගේ අතීතය සහ පරිණාමය ගැන බලද්දී හැමෝම පොදුවේ යම් දෙයක් විශ්වාස කරනකොට නැති දෙයක් ඉබේම ලෝකයට මතුවෙනවා. ඒ වගේ තමයි සල්ලිත් බිහි වුණේ. මේ හැකියාව තිබුණු නිසා තමයි මිනිසා මෙතරම් දුරට දියුණු වුණේ. ඉතින් මේ දේවල් ගැන බලද්දී ක්‍රිප්ටෝකරන්සි තමයි අනාගතය කියා බොහෝ රටවල් පිළිගෙන ඒවා මුදල් විදිහටත් භාවිතා කරනවා.